අයින් වෙන්න අයින් වෙන්න. උන් අමායක ප්‍රතිබාධ අරිනවා. ඔය මොකද්ද යකෝ ඔය කියවි හරියට කියාපිය. අනායක ප්‍රතිබාධාර අයින් වෙන්න අයින් වෙන්න. අමාය සෑම් සීයට බෙහෙත් ගෙනියනවා. මගේ පස්සෙන් එන්න එපා යකෝ. Thank you. ඉක්මනට සනීප වෙන්න සීයේ. ඔය අනේ නිකන් පලයකෝ යන්න. ලෙඩ දුකට පිහිට වෙන්න ඕනේ. ඒත් එයාලා ලෙඩේ අමායටත් පෝ වුණොත් එයාලගෙන් ලැබෙන්නේ ආශිර්වාදය විතරයි නැත්තේ. හරි හරි දැන් මං පොලිසිය කිව්වන් පස්සේ මම කරගනිකෝ. ටිකිරි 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 ලියා. කලකුතර මැලින්දට ගියා අරද මෑට කලිෆ මියා හොරහින් බලන්නේ මගේම දියා බේබි ඩැඩි මම ජාතියේ පියා වගේ මාතය පදින කියා ටොයෝටා මං පගල ගියා බිමල යන්නේ මං කාටවත් නොකියා. අපෝ එපා වුණා. ආ අක්කේ අර කෙලින සාන්තයා දුටුවාදෝ ඔන්න. මොන දණ්ඩද? ඒ දණ්ඩ. මගේ දණ්ඩ. අමා නංගි තව ගමනක් යන ගමන් ආවේ මේ තෑග්ග කිරියම්මට. තෑග්ග? කපුරු සාතරේ හරි. අතිවිශේෂ තෑගි දෙන ශාස්තරේ.